Hi guys, ඔන්න ඉතින් අපි අද අලුත්ම වීඩියෝ එකකින් ඔයගලන්ව හම්බ වෙන්න වෙනස්ම විදිහේ අත්දැකීමක් එක්ක. ඉතින් අද අපි ලෑස්ති වෙන්නේ චීස් කොත්තුවක් හදන්න. ඉතින් අපි පොඩ්ඩක් තුන්දෙනා ටීවී එක බලන ගමන් මායි හස්බන්ඩ් චීස් කොත්තුව හදන්න යන්නේ. හැබැයි චීස් කොත්තුව හදන්නේ අපේ බබාලගේ තාත්තා. ඉතින් බලමු කොහොමද චීස් කොත්තුව හදන්නේ කියලා. අපේ පොඩ්ඩොත් එක ටිකක් ඉතින් කරදරයි මේ චීස් කොත්තුව හදනකොට. හැබැයි මේකට ප්‍රධාන හේතුවක් තියෙනවා අද මගේ හස්බන්ඩ් චීස් කොත්තුව හදන එක ගැන. බලමු මේ වීඩියෝ එක අවසානයේදී මම ඔයගොල්ලන්ට කියන්න අයි හස්බන්ඩ් චීස් කොත්තුව හදන්න කියලා. එහෙනම් යමු චීස් කොත්තුව හදන්න. ඉතින් අපි පොඩ්ඩක් තියාගමු තෙල් ටික රත් වෙනකන්. එකටම අපි එකතු කරගන්නවා සුදු ලුණු ඉඟුරු ඊළඟට එකතු කරගන්නවා කපාගත්ත ලුණු. ඉතින් මේ පිට පොඩක් රන්නම් පාටට බැදෙනකම් කාචි බැඳ ගන්නවා. ඉතින් අපේ උදව්වට සාරත් මෙතෙන්ට ආවා. සාරා ඉතින් ඔක්කොටම චාව කියන්න. මේක පොඩ්ඩක් රන්නම් පාටට බැදෙනකම් අර පින්ච ටික ඉන්න දෙන්න. ඊළඟට අපි ලීක්ස් එකතු කරගන්නවා. ටික ලොකුවට කපා ගත්තා නැත්නම් මලවෙන ඉන්න. මේ ටික පොඩක් බැදෙනවා අපි තියාගන්නවා. ඊළඟට පිස්තර එකතු කරගන්නවා. ගම්බිරිස් පොඩ්ඩක් ලුණු පොඩ්ඩක් කැරට් හීනියට කපාගත්තු ගෝවා මේ ඔක්කොම එළවලු ටික ටිකක් තෙලෙන් බැඳෙන්න තියනවා. දැන් හොඳ සුවඳකුත් එනවානේ. සාරව ආසයිද? සාරා එයා ආසයිද? කොහොමද චාව කියන්නේ? ආසයි කියන්නේ? ඔයා කැමති කියන්නේ? චුටි මල්ලේ ලොකුවක් කියනනම් ටීවී බලනවානේ. ඔව් එයාලා දෙන්න ටීවී එක බලනවා. මොකද චුටි මල්ලි ආසයි මේ කාටුන් එකට. දැන් ඔන්න එළවලු ටික තැම්බීගෙන ඉන්න දෙන්න. හොඳ සුවඳක් එනවා. ළඟට අපි කොහොමද එකතු කරන්නේ? දැන් අපි ඔන්න එකතු කරන්න යන්නේ මේ අපි කපාගත්තු රොටි ටික. පොඩි කට්ටියට මේ සැර වැඩි හින්දා අපි සැර ගොඩක් සැර අඩුවට තමයි හදන්නේ මේක. ඉතින් දැන් අපි කපාගත්තු රොටි ටික මේ ලෝල් ටිකට එකතු කරනවා. අපි මේකට මේ ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාගන්නවා. චීස් කෑලි දෙකකුත් දාගන්නවා.
මොකද අපේ පොඩ්ඩෝ හරි කැමතියි මේ කොත්තුවට. චීස් රසට තමයි ඒගොල්ලෝ ආස. ඒගොල්ලෝ ආස. වාසයිද? සරල චීස්. අස්සම චීස් වර්ගය. දැන් මේ ඔක්කොම කලවම් කරලා පොඩ්ඩක් කලවම් කර ගන්න ඕන එක දැන් ටිකක් හොඳට. අපි චිකන් මේකට එකතු කරගන්න අපි ටේබල් එකේ වෙනම තමයි මේගොල්ලන්ට ගන්නෙ මොකද මේගොල්ලන්ට අවශ්‍ය නැත්තම් මේගොල්ලෝ කන්නේ නැහැ චිකන් එකතු වුණාම. අනික අපි ගොඩාක් සැර එකතු කරන්නේ නැහැ. මොකද මේගොල්ලෝ කන්න අකමැති නිසා. දැන් හොඳ සුවඳක් එනවා. දැන් මේකට විශේෂ දෙයක් අපි එකතු කරගන්නවා. මොකද මේගොල්ලෝ ආසයි චීස් ගතිය වැඩියෙන් තියෙනවට. ඒක ඔන්න මේකට සමහර වැඩියෙන් ආස චීස් ගතියට. දැන් අපි ඒකට එකතු කරගන්නවා මොසරෙල්ලා චීස්. හැබැයි ඒත් එක්කම අපි ලිප වහ ගන්නවා. ඉතින් අපි කෑම මේසෙට අරන් ගිහිල්ලා බලමු කොහොමද කියලා අපේ කොත්තුව. ඉතින් ඔන්න දැන් චීස් කොත්තුව හදලා ඉවරයි. දැන් කෑම මේසෙට අරන් ඇවිත් තියෙන්නේ. දැන් ඉතින් තියෙන්නේ අපිට රහ බලන්න. ඉතින් මම කිව්වනේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අවසානයේදී මේ විශේෂ හේතුවක් තියෙනවා කියන්න කියලා. අපේ Travel with Kids page එකට ගියොත් දවස් දෙකකට කලින් මේ හේතුව ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ හේතුවත් හොයාගෙන පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි දැන් රස බලමු නේද? ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති චීස් වලින් මේ කොත්තුව නෑවිලා තියෙනවා. ඉතින් දැන් අපි රසත් බලමු කොහොමද කියලා. ඇත්තටම රසයි. මම හදනවට වඩා රසට හස්බන්ඩ් හදලා තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් බලන්න try කරලා බලන්න ඇත්තටම රසයි. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න එනකම් අපේ channel එක Travel with Kids YouTube නාලිකාව subscribe කරන්න, comment කරන්න, ඔයගොල්ලෝ කැමති නම් share කරන්න. ඉතින් ඔයගොල්ලන්ට සුබ රාත්‍රියක් ගිහිල්ලා එන්න.